ඉතාලියන් ෆොකාචා ගෙදර හදමු. වීඩියෝ එක බලන ඔයා ඉන්න නගරේ මොකද්ද? කමෙන්ට් එකක් දාගෙන යන්න. පීට්සා රසට පාන් කන්න කැමති කට්ටිය මේ රෙසිපි එක try කරලා බලන්න. ඉන්ග්‍රීඩියන්ට්ස් ටික පහළ description එකේ. ෆොකාචා හදන්න පිටි අනාන ඉන්න ඕනේ නැහැ. කලින් වීඩියෝ එකේ දැක්ක විදිහට පිටි ටික කවලම් කරගෙන විනාඩි 15ක් රෙස්ට් කරනවා අදිනවා. 15ක් රෙස්ට් කරනවා අදිනවා. අන්තිමට පැය එකමාරක් ෆර්මෙන්ට් වෙන්න දීලා තැටියක දාලා බේක් කරගන්නවා. ඔලිව් ඔයිල් යහමින් එකතු කරන තරමට ෆොකාචා එක රහයි. මම උඩින් එකතු කරන ටොපින්ග්ස් අනිවාර්ය නැහැ. ඒ වුණාට ඔයාලට ලුණු, සුදු ලුණු, තක්කාලි උනත් එකතු කරගන්න පුළුවන්. මතු පිටින් හරිම ක්‍රස්ට්. ඒ වගේම ඇතුලෙන් හරිම සොෆ්ට්. මේක මාර රසයි යන්නේ. ගිහින් එන්න සුබ දවසක්.